ආයුබෝවන් ඔයාව සාදරයෙන් පිළිගන්නවා YouTube හි අපේ කුස්සියට. ඉතින් අද අපි මොනවද හදන්නේ? මේ ගැන දැනගන්න යමුද කුස්සියට. මේ තියෙන්නේ ෆෘට් කේක් එකක් කියලා මම ඔයාට අමුතුවෙන් කියන්න ඕනේ නෑ නේද? ඔව්, ඔයා දන්නවා ඔයා ෆෘට් කේක් කාලක් තියෙනවනේ. ඒ වුණාට මේ ෆෘට් කේක් එක ඔයා කාපු ෆෘට් කේක් එකට වඩා ගොඩක් වෙනස් කියලා මම ස්ථීරයෙන්ම කියනවා. මතු පිට කජු හා මීපැණි තැවරුණු පළතුරු කැබලි හොඳින් මිශ්‍ර වී ඇති මේ රසවත් කේක් එක ඔයාට ඉක්මනින් හදාගන්න පුළුවන් ආකාරය තමයි දැන් ඔයාට දැනගන්න පුළුවන් වෙන්නේ. පවුලේ සාදයකදී විශේෂ අමුත්තන් පැමිණෙන විට වෙනත් ආකාරයේ කේක් වර්ග හරි ඔයා කඩෙන් ගිහින් මිලදී ගත්ත ෆෘට් කේක් එකක් හරි වෙනුවට ඔයාම හදලා දුන්නොත් හැම ආකාරයකින්ම වටිනාකමින් වැඩි වෙනවා. ඒක ඔයාට අත්දැකීමෙන්ම විඳ ගන්න පුළුවන් වෙන්න මේ වීඩියෝව නරඹන්න. එහෙනම් අපි ඉක්මනින්ම මේ මැජික් කේක් එක හදමු. මෙන්න මේ ටික තමයි ඔයා මුලින්ම අරගන්න ඕනේ. මෙතන තියෙනවා වියලි පළතුරු කැබලි ග්‍රෑම් 100ක් විතර. මේ කජු ග්‍රෑම් 50ක් විතර. මේ රටින්දි ග්‍රෑම් 50ක් විතර. ඇට ඉවත් කරලා හීනෙට කපාගෙන තියෙන්නේ. මේ තියෙන්නේ වියලි මිදි ග්‍රෑම් 100ක්. දැන් ගත්තේ සීනි ග්‍රෑම් 200ක් විතර. මේ පිටි පාන් පිටි එහෙමත් නැත්නම් කේක් පිටි ග්‍රෑම් 250ක්. බේකින් පවුඩර් තේ හැඳි 2ක් දාලා 3 වරක් හලාගෙනයි තියෙන්නේ. ඊට පස්සේ මේ ටික විතරයි. බටර් ග්‍රෑම් 100ක්, ලුණු ටිකක්, වැනිලා සහ දොඩම් ගෙඩියක්. මේ මොනවද කියලා ඔයා දන්නවනේ. මෙතන බිත්තර 4ක් තියෙනවා. දැන් අපි මුලින්ම වියලි මිදිවලට අඩු රස්නෙන් උණු වතුර කෝප්පයක් විතර දාලා ටිකක් සොෆ්ට් කරගමු. මෙතනදී වාසි දෙකක් වෙනවා. එකක් තමයි හොඳින් පිරිසිදු වෙන එක. වැලි දූවිලි වගේ දේවල් තැවරිලා තියෙනවා නම් ඒවා ඉවත් වෙලා යනවා. ඒ වගේම මේ මිදි ආයෙත් හොඳට රිෆ්‍රෙෂ් වෙනවා. ඒ කියන්නේ හොඳ නැවුම් ගතියක් ලැබෙනවා. හරි. දැන් මේ බිත්තර 4 හොඳින් ගසා ගමු. ඒ වගේම අපි මේ දොඩම් ගෙඩිය අරගෙන ඒකේ පොත්ත ග්‍රේට් කරගමු. එහෙමත් නැත්නම් පොත්ත හීනෙට කපා ගන්න ඕනේ. ඉතින් මම වෙනසකටත් එක්ක හීනෙට කපා ගන්නම්. ඇත්තටම අපිට අවශ්‍ය වෙන්නේ මේ දොඩම් ගෙඩියේ මදවත් විෂවත් නෙමෙයි පොත්තෙන් එන ඒ සැර රසය විතරයි. දැන් අපි භාජනයට මේ බටර් ග්‍රෑම් 100 දාගමු. ඒත් එක්කම සීනි ග්‍රෑම් 200ත් එකතු කරගෙන මේ ආකාරයට හොඳින් මිශ්‍ර කරගමු. මම සුදු සීනි ගත්තට ඔයා පුළුවන් නම් බ්‍රවුන් sugar හොයාගන්න. ඒක ගොඩාක් හිතකරයි. දැන් මේ මිශ්‍රණයට
අපි ගසාගත් බිත්තර 4 ක්‍රමක්‍රමයෙන් එකතු කරගෙන මේ වගේ හොඳින් මිශ්‍ර කරගමු. දැන් බේකින් පවුඩර් තේ හැඳි දෙකක් දාලා තුන් වරක් හලාගත්ත මේ පිටි මිශ්‍රණය ක්‍රමක්‍රමයෙන් මේ ආකාරයට එකතු කරලා හොඳින් කලවම් කරගමු. මේකට හොඳ පදමක් අවශ්‍ය වෙනවා. ඒ පදම එනකම් පිටි මිශ්‍ර කරගනිමින් හොඳින් හැඳි ගන්න. මම අමුතුවෙන් කියන්න ඕන නැහැ කියලා දන්නවා. ඔයාගේ අතට දැනෙනවා මෙන්න මේ උකු ගතිය. මේ වගේ එක දිගට වැක්කිරෙන වගේ පදමක් අරගන්න. හරි. දැන් කිරිපිටි තේ හැඳි 3ක් මදරස්නේ උණු වතුරෙන් දිය කරලා නිවාගත්ත මිශ්‍රණයකින් ටිකකුත් මම මේ මිශ්‍රණයටම ඇඩ් කරගන්නවා. දැන් වැනිලා තේ හැඳි දෙකක් මේකටම දාලා කැමති නම් වැනිම කලවම් කරගන්න පුළුවන්. ලුණු චුට්ටකුත් මේකට දාගමු. දැන් වතුර බේරගත්ත වියලි මිදි ටිකත් මේ වගේ දාලා ග්‍රේට් කරගත්ත දොඩම් පොතුත් කපාගත්ත රට්ටෙන්දිත් පළතුරු කැබලිත් මේ වගේ එකතු කරලා කලවම් කරගමු. දැන් අපේ වැඩේ හරි. දැන් ඉතින් ට්‍රේ එකට දාගන්න තමයි තියෙන්නේ. මේ ආකාරයෙන් දාගමු. ඔයා ගත්ත ප්‍රමාණවලට මේ ප්‍රමාණි ට්‍රේ එකක් තමයි ගොඩක් ගැලපෙන්නේ. ඔයාට මං අමුතුවෙන් කියන්න ඕනේ නැහැනේ. මේ ප්‍රමාණය විවිධ හැඩෙත් ට්‍රේ වර්ග තියෙන වෙළඳපොලේ ගන්න. ඔයා කැමති හැඩයකින් අරගන්න. මම අරගෙන තියෙන්නේ නම් මේ හැඩේ ට්‍රේ එකක්. බටර් ටිකක් තවරපු ඔයිල් පේපර් එකක් දාගන්න. මම වැඩි විස්තර කියන්න ඕනේ නැහැ. ඔයා දන්නවනේ. ඉතින් මේක ස්පැචුලා එකකින් හරි හැන්දකින් හරි හොඳට ෆ්ලැට් කරන්න. කෝනස් වලට යන්න. තෙල් කඩදාසියක් දාලා තියෙන නිසා කේක් එකේ හැඩයට හානි වෙන්න පුළුවන්. ඒ නිසා කෝනස් වලට යන්න හොඳින් තුනී කරගන්න. මන් දන්නවා මේ ගැන ඔයාලට වැඩිපුර කියන්න ඕනේ නැහැ.
ඉතින් බේක් කරගන්න කලින් මේ කජු ටික උඩින් ලස්සනට දාගමු. හරි. දැන් අපිට තියෙන්නේ මේක බේක් කරගන්න තමයි. මෙතනදී මෙතඩ් දෙකක් තියෙනවා. එකක් oven එකේ දාගන්න එක. අනිත් එක තමයි රයිස් කුකර් එකේ හරි වෙන මොකක් හරි පෑන් එකක ලුණු කුඩු එහෙම දාලා ස්ටීම් කරලා වගේ ගන්න එක. ඒකෙදිත් හොඳට බේක් වෙනවා. මම එහෙම ಜಾති දෙකම දැකලා තියෙනවා කිසිම වෙනසක් නැහැ. රසයයි බේක් වෙන විදිහයි දෙකම එක වගේ. වෙනසක් හොයාගන්න බැරි තරම්. ඔයා මේක බේක් කරගන්නේ oven එකෙන් නම් සෙල්සියස් අංශක 170කට විනාඩි 45ක් වගේ තියලා ගන්න. ඔයා කරන්නේ අනිත් විදිහට නම් ඔයාට කොහොමත් විනාඩි 45කින් විතර ගන්න පුළුවන් වෙයි. හැබැයි ඔයා ටූත්පික් එකකින් බලන්න මැද අමුද කියලා. එතකොට ඔයාට දැනගන්න පුළුවන්. කොහොමත් මං හිතන්නේ විනාඩි 45කට වඩා යන්නේ නැති වෙයි කියලා. මෙන්න මෙහෙම තමයි අපේ ෆයිනල් රිසල්ට් එක එළියට ඇවිත් තියෙන්නේ. ඉතින් මම කලබලෙන් හැදුවට මීටත් වඩා ඔයාට ගොඩාක් නීට් එකට හදාගන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. පරිස්සමට අරගෙන මේ වගේ තව පොඩි වැඩකුත් අපිට කරගන්න පුළුවන්. පැණි ටිකකුත් අරන් මේකට ඇප්ලයි කරන එක. ඉතින් අපි එහෙමත් කරමු. හැබැයි මේවා පොල් පැණි නෙමෙයි මී පැණි. මේක අත්‍යවශ්‍ය කරුණක් නෙමෙයි. ඒත් මේ කේක් එකේ රස තවත් වැඩි කරගන්න ඕන නම් තමයි මේ තියරි එක කරන්න වෙන්නේ. දැන් ඉතින් කාලා රස බලන වෙලාව. ඉතින් ඔයත් වැඩි කල් ගන්න නැතුව ඉක්මනට හදලා බලන්නකෝ. පුළුවන් නම් අදම හරි හදලා බලන්න. ඔයාට තේරෙයි කලින් කාපු ෆෘට් කේක් එකේ ඔයා හදාගත්ත මේ ෆෘට් කේක් එකේ වෙනස කොහොමද කියලා. එහෙනම් next video එකෙන් අපි හමු වෙමු. notification all දාලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයාට සුබ දවසක්. take care.